මට මාව හිස් මනුස්සයෙක් කියලා දැනෙන එක මහා වේදනාවක්. මගේ ජීවිතේ සමහර කාර්තුන් තියෙනවා මට මාවවත් නෑ කියලා දැනෙන. මාවවත් නෑ කියලා දැනෙන. මට ඕන මේ හිස්කම මරා ගන්න. මේ හිස්කම දරා ගන්න. මේ හිස්කම දරා ගන්න. ඒ වගේ වෙලාවට අඬන්න ඕන නම් අඬන්න. කල්පනා කරන්න ඕන නම් කල්පනා කරන්න. ටොක්සික් මිනිසුන් නැති සුව පහසු කලාපයක් හදාගන්න. මං ඒ හැම මොහොතකම උත්සාහ කරනවා. මට ඕනේ ඒ හිස් බව ඇතුලේ මං මාවම සනසව ගන්න. මම තනි වෙලා කියලා දැනෙන හැඟීම මරලා දාන්න. මගේ වටේ මාව සනසවන පිරිස මගේ හිස්කමට කියන උත්තරවලට වඩා මගේ සුව පහසු කලාපය ඇතුලේ අඬන එක මට සැනසීමක් වෙන දවස් වැඩි. ඉතින් මං හිතන්නේ අඬලා අඬලා මගේ හිස්කම නැති කරගන්න මෙතඩ් එකට මං දැන් ගොඩක් ආදරය කරනවා.